හයි කොහොමද යාළුවනේ? අද මම මේ වීඩියෝ එකකින් ගේන්න හදන්නේ අර ලූප්ස් වල අපි for loop එක බලුවනේ. දැන් අද ගේන්න හදන්නේ මේ do while එහෙම නැත්නම් while loop එක. එතන while do loop එක කොහොමද කරගන්නේ කියන එක. හරි. අපි මුලින් බලමු මෙතන මක් ගාව තියෙනවා code එක program.cs එක normal අපේ console application එකක් තියෙන. අපි මෙතනට ගිහිල්ලා මම shell එකේ .net run කිව්වොත් .net run කියලා ගැහුවොත් මෙතින් hello world කියලා බේසික් එකක් එනවා. අපි කොහොමද බලමු මේ loop එක use කරන්නේ. for loop එක වගේ මේකේ syntax එක මෙහෙමයි. මේකේ මුලින්ම do කියන syntax එක. ඊට පස්සේ curly brackets එක open කරලා close කරනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මේ do කියන එකේ ඊළඟට අන්තිමට එනවා මෙන්න මෙතන මෙහෙම කතන්දරයක්. while. ඊට පස්සේ මෙතන මේක ඇතුලේ condition එක. මොකක් හරි condition එකක් true වෙන්න ඕනේ. මේක තමයි සාමාන්‍ය syntax එක. එතන මේ syntax එකේ මේක ඇතුලේ ගත්තොත් එimhe අපි මෙතන මොන හරි අපි ලියන එකක් තියෙනවා නම් console.writeline හරි ඔය මොකක් හරි ලියන අපේ කෝඩ් එකක් තියෙනවා නම් මෙන්න මෙතන වැඩ කරනවා. තමයි semicolon එක දාන්න. මේකෙත් මෙතන ඉවරලා semicolon එක එන්න ඕනේ. එතකොට මෙන්න මේ කෝඩ් එක. මේක තමයි syntax එක. ඒ කියන්නේ do මෙතන condition එක true වෙනකම් මේක වැඩ කරනවා. හැබැයි ඒ වගේ මේකේ තව දෙයක් වෙනවා. මෙතන always executes the first step. පළවෙනි එක දුවනවා. එකපාරක් දුවනවා මේක හැමතිස්සෙම. මේ loop එකේ type එකේ හැටි. අපි පොඩි example එකක් බලමු. මෙහෙම එකක්. අපි හිතමු මම variable එකක් මෙතනට ගේන්නම්. බලන්න int I equals 0 කියලා. හරි ඔන්න බලන්න. ඊට පස්සේ මම මෙතන කියලා කියනවා console semicolon එක දාමු. එතන කියලා කියනවා console.writeline I කියලා print කරමු. ඊට පස්සේ මෙන්න මෙතන මම condition එකක් check කරනවා. මම කියනවා I අපි හිතමු කුඩා O සමානයි 5 වෙනකන් යන්න ඕනේ කියලා. හරි. ඊට පස්සේ මෙයාට ගිහලා මම කියනවා I++. ඔන්න loop එක වැඩ කරන විදිය. ඒ කියන්නේ බලන්න. දැන් මෙතන I එකට බිඳුවයි කියලා assign වෙනවා. ඊට පස්සේ do while loop එකට ආවම මෙන්න මෙතන console එකේ I එක පළවෙනි වතාවේ හැමතිස්සෙම මොනවා කරත් එක රවුමක් යනවාමයි. true හරි false හරි. මොකද while කියලා check කරන්නේ මෙන්න මේ පල්ලෙහා. අපි මේක execute කරලා බලමු save කරලා. මම කියන්නම් මේක තව ටිකක් අපි මෙහෙට ගියමු. මම clear කරන්න. clear කරලා මම කියනවා .net run. කිව්වා අපි දෙන බිඳුව අනිවාර්යෙන් print වෙනවා. පේනවද? ඊට පස්සේ 5 වෙනකම ගියා. මම කුඩාව සමානේ 5 වෙනකම්. ඒතකොට මේ දැන් මම කියතම කුඩායි 5 කිව්වොත් එහෙම ආපහුම run කරලා පෙන්නන්නම්. .net run. ඔන්න 4 වෙනකම් ගියා. මේ පළවෙනි වතාව අනිවාර්යෙන් වැඩ කරනවා. ඒ කියන්නේ මේ loop එක අපි යම්ති ගොඩක් වෙලාවට පාවිච්චි කරන එකපාරක් හරි මේක වැඩ කරලා ඉවරලා ඊට පස්සේ check කරනවා. අර කලින් loop එක වගේ check කරලා මෙතන ඇතුළට එන්නේ නැහැ. මේකේ do පළවෙනි පාරේ වැඩ කරනවා. ඊට පස්සේ while එකෙන් මෙන්න මෙතන check කරනවා. while මෙන්න මේ වැඩි වෙනකම්. do කියලා කියන්නේ මේ ටික කරන්න. while ඒ කියන්නේ මෙන්න මේ condition එක true වෙනකම්. false වුණ ගමන් එළියට පයින්නවා. හරි. මෙන්න මෙහෙම තමයි do while loop එක වැඩ කරන්නේ. මේකට තව පැහැදිලි එක්සැම්පල් එකක් නිකන් තව එකක් අරන් බලමු. මෙන්න මෙහෙම තව තේරෙන්න. මම මෙහෙම එකක් කරනවා. මම කියනවා මෙතන කියනවා random. මම random කියන ක්ලාස් එක අරන් කියනවා random amount එකක්. ඊට පස්සේ කියනවා new random. ඔන්න variable එක අපි ක්ලාස් එක මේව කරගත්තා. හරි ඊට පස්සේ මම value එකක් ගන්නවා int current. ඒ කියන්නේ දැනට බිඳුවයි current value එක. හරි ඊට පස්සේ while loop එක. අපි කියනවා do එකපාරක් වෙන්න. ඊට පස්සේ while මෙන්න මෙතන condition එක. අපි එතකන් ඉමු. දැන් මම කියනවා මේව කතන්දරයක්. අපි කියනවා current value එක random.next ඊළඟ එක ගන්න කියනවා. එකේ ඉඳන් 11 වෙනකන් ඉලක්කම් වලින් කැමති random amount එකක් ගන්න කියනවා. ඊට පස්සේ මම කියනවා console.writeline කියලා මම කියනවා current value එක print කරන්න කියලා. මෙනිකන් ඊට පස්සේ මම check කරනවා current value එක අසමානයි 7 වෙනකන් දුවන්න කියලා. කොයි වෙලාවරි මේ value එක 7 වුණොත් මේක එළියට පයින්නවා. මේ මෙතන මේ random එකක් දිලින්ද මම අපිට කියන්න බෑ කී වතාවක් මේක දුවද කියලා. හැබැයි අනිවාර්යෙන් එක වතාවක් දුවනවා කියන එක ෂුවර්. මොකද මේ while එක මෙතන check කරන්න ඉඳලා. අපි මේ code එක run කරලා බලමු මොකද වෙන්නේ කියලා. කොච්චරක් එයිද කියලා බලමු. .net run. ඔන්න දැන් 7ක් වුණ ගමන් එළියට පයින්නවා. හරිනේ. ඊට පස්සේ අපි අවසරයක් clear කරමු. ආයෙ run කරලා බලමු. random හින්දා ඔන්න දැන් මෙතන 7ක් ආවා. දැන් ඔන්න බලන්න කී පාරක් මේක රන් වෙලා තියෙනවද කියලා. අපිට ඕන නම් කී පාරක් රන් වෙලා තියෙනවද කියලා අපිට චෙක් කරන්න බෑ. තව එකක් මෙහෙම int index කියලා මම ගන්නම් 1 කියලා. ඊට පස්සේ මම කියනවා console
මෙතන මං කියනවා මෙහෙම ඩොලර් දාලා අපි දුමු ඉන්ඩෙක්ස් එක. ඉන්ඩෙක්ස් ඊට පස්සේ ඩෑෂ් ඊට පස්සේ කරන්ට් එකත් මේක ඇතුළෙන් print කරනවා. ඒතර අපි දැනගන්න ඕන මේ කී පාරක් දුවලා තියෙනවද කියලා. අන්න මෙහෙම. ඊට පස්සේ ඉන්ඩෙක්ස් එකත් මං එකින් එක වැඩි කරනවා. ප්ලස් ප්ලස්. හරි පොඩි කෝඩ් එකක් මේක. ඒ කියන්නේ කී පාරක් දිව්වද කියලා චෙක් කරගන්න. මම මේක ක්ලියර් කරගන්න මං කියනවා .net run කිව්වම ඔන්න මේක 4 පාරක් දුවලා දිනවා. දැන් ආපහු ක්ලියර් කරමු. .net run කිව්වම ආපහු දැන් බලමු ඔන්න එක පාරයි දිව්වේ. ආපහු .net run කිව්වොත් ඔන්න 8 වතාවක් දුවලා දිනවා. ඔන්න වගේ අපිට චෙක් කරගන්න පුළුවන් මේක කී වතාවක් දුවනවද? දැන් මෙතන 19 වතාවක් මේ 7 එනකම් රැන්ඩම් ජෙනරේට් කර මේකෙන් යනවා. ඔන්න ඔහොමයි අපි පොඩි එක්සැම්පල් එකක් බලමු රැන්ඩම් එකත් එක්ක. හරි ඔය විදිහට තමයි මේ do while කියන loop එක වැඩ කරන්නේ. අපි ඊළඟට බලමු while කියන loop එක කොහොමද වැඩ කරන්නේ කියලා. බලමු කොහොමද මේ while loop එක විතරක් වැඩ කරන්නේ. දැන් අපි do while එක check කරා while loop එක වැඩ කරන ඉතින් බලමු. while loop එකත් ඔන්න වගේම තමයි අපි මෙන්න මෙහෙම එකක් තියෙනවා. හැබැයි පොඩ්ඩක් වෙනස් වෙනවා. දැන් මොකද මේක index එක මේක ඇතුළේ නෑදුවේ. while loop එකේම නේ condition එක උඩින් එනවා මුලින්ම. මම මේක මෙහෙම දැනට මෙයාව මෙහෙම නවත්තලා මෙතනින් මම මේක රිමාර්ක් කරලා මෙයාවත් අයින් කරලා මම මෙතනට යන්න මෙන්න මෙහෙම. දැන් කරන්ට් එක බලන්න මෙන්න මෙහෙම කතන්දරයක් තියෙනවා. දැන් මම මෙහෙම චෙක් කරොත් while ඔන්න බලන්න ඒක පටන් ගන්නවා. ඊට පස්සේ syntax එක මෙන්න මෙතන චෙක් කරන් තියෙනවා. මම කිව්වම current කියන value එක කුඩා හෝ සමානයි. එහෙම නැත්නම් විශාලයි හෝ සමානයි. අපිට ඕන විදිහට මේක චෙක් කරන්න පුළුවන්. අපි තුමු මෙහෙම එකක් කියලා. මම චෙක් කරනවා මෙහෙම කතන්දරයක්. දැන් අපි තුමු current කියන value එක දැන් චෙක් කරන්න යන්නේ. හරි. ඒක මේමයි චෙක් කරන්න. අපි තුමු දැන් අපි තුමු විශාලයි හෝ සමානයි 3ට වැඩි නම් විශාලයි හෝ සමානයි 3 කියන ඉලක්කමට වැඩි නම් ඊට පස්සේ මම කියනවා මේක ඇතුලේ console.writeLine current. හරි. දැන් current කියන value එක මේක ඇතුලේ ගිහලා තියෙනවා. while එක check කරනවා. අපි current කියන value එක තාම මෙතන check කරේ නැහැ. මෙතන බිඳුව තියෙන්නේ. දැන් මම මේක ලං කරද්දී මේ කීරවත් මේක වෙනස් වෙන්නේ නැහැ. මොකද මේක ඇතුලේ බිඳුව තියෙන මෙතන බලන බිඳුව විශාලද සමානද කියලා බලන්න පුළුවන්. මෙතන බිඳුව කුඩා හින්දා මේ බලන්න මේ loop එක ඇතුලේ යන්නේ නැහැ දැන්. මම මේක ඔන්න පෙන්නන්න ක්ලියර් කරලා .net run කිව්වහම කිසි දෙයක් output වෙන්නේ නැහැ. අයියේ. එරර් එකක් තියෙනවා. මෙතන මේක වහලා තියෙනවා. හරි. මේක මම සේව් කරන්න. සේව් කරලා ආපහු මම ක්ලියර් කරන්න .net run කිව්වොත් මේ මොකුත් මේක ඇතුලේ වෙන්නේ නැහැ. මොකද බිඳුව හින්දා මෙතන චෙක් කරලා බිඳුව විශාල නැහැ. ඒ හින්දා මේ loop එක ඇතුලේ යන්නේ එකපාරක්වත්. දැන් මෙයාගේ මොකද උනේ? මෙයා එකපාරක් හරි වැඩේ වුණා. හරි. ඒ කියන්නේ මෙයාගේ එහෙම නැහැ. මෙයාගේ මුලින්ම චෙක් කරනවා. චෙක් කරාට පස්සේ මේ ඇතුලට යන්නේ. එතකොට මෙතනට value එකක් දෙන්න ඕන නම් අනිවාර්යයෙන්ම මෙහෙම වැඩක් කරන්න ඕනේ. එතකොට මේ current කියන value එකට මෙහෙම දානවා random.next අර විදියමයි එකේ ඉඳන් 11 වෙනකම් random number එකක් generate කරන. දැන් අපි දන්නේ මොකද්ද generate වෙන්නේ කියලා. එතකම් මේක ඇතුළේ දුවන. හැබැයි ඊට පස්සේ ආපහු සරයක් මෙතන random number එක generate කරන්න කියන නැත්තම් මොකද වෙන්නේ? exit වෙන්නේ නැහැ. මොකද මෙතන generate වෙන එක අපි තුමු 3ට වැඩි කුඩායි නම් හැමතිස්සෙම මේක ඇතුළෙම දුවන්න පටන් ගන්නවා. හරි. නැත්තම් විශාලයි නම් මේක ඇතුළෙම නැවතෙන්නේ නැතුව දුවන්න පටන් ගන්නවා. කුඩායි නම් මේක ඇතුළේ යන්නේ නැහැ. විශාලයි නම් generate වෙන බලන්න. මොකද මේක වෙනස් වුණොත් තමයි මේ එතනින් එළියට පයින්නේ. හරි. අපි බලමු මෙන්න මෙහෙම කියලා. දැන් මේක ඇතුළෙම තාපව පාර random generate කරනවා next. අර විදියමයි එකේ ඉඳන් 11 වෙනකම් අපි දැන් මේක run කරලා බලමු. දැන් මේක අපි ඕන මෙතන තව එකක් මෙහෙම ලියන්න පුළුවන් console writeLine $first generated number is කියලා මෙතන current කියලා දාන්න. එතකොට අපි දන්නවා මුලින්ම generate වෙන්නේ මොකක්ද කියලා. හරි. අපි මේක ඊළඟ පිළිට දාගමු. එතන පැහැදිලිනේ මෙතන semicolon. මේක මම save කරොත් පරිණ generate එක එනවා. ඊට පස්සේ ඕන අපිට last කියලා check කරමු. දැන් අපි මේව save කරා. .net run කිව්වොත් අන්න 3යි කියලා generate වුණා. ඊට පස්සේ මේක ඇතුළට ගියා. 3 විශාල එතකොට සමානයි හැබැයි. ඔන්න ඇතුළට ගියා. ඇතුළට ගිහිලි මේක අසමාන වෙනකන්. ඒ කියන්නේ 3ට වැඩි විශාල නම්බර් එකක් එනකන්. දැන් මෙතන බලන්න මේ මෙතන 10යි. ආපහු ඇතුළට ගියා මේක false වෙනකම්ම දුවනවා. ඊට අන්තිම එක print වෙලා එළියට පයින්නවා. හරි. දැන් මෙතන බලන්න generate වෙච්ච නම්බර් එක 3යි. මෙතන පළවෙනි 3ක් generate කරනවා. බලන්න මේක ඇතුළට ගියා current එක 3 විශාලයි හෝ සමානයි. කියන්නේ හරි. loop එක ඇතුළට ගියා. දැන් මේක false වෙනකන් දුවන්න ඕනේ. ඊට පස්සේ බලන්න පළවෙනි එක 10යි විශාලයි. 6 විශාලයි. 5 විශාලයි. 6 විශාලයි 3 කියන්නේ විශාලයි හෝ සමානයි.
පේනවද? එතකොට මෙතන ඒත් දුවනවා. 5 කියන එක මෙතන ඕනනම් අපිට ඕනනම් බලන්න පුළුවන් අන්තිමට ජෙනරේට් වෙච්ච නම්බර එකත් බලමු. එතකොට අපිට හොයාගන්න පුළුවන් මොකද්ද නම්බර එක කියලා. මේ වේරියබල් එක උඩින් තියෙන ඉඳන් මේක තව ටිකක් ස්පේස් තියාගමු. එතකොට වැඩි පැහැදිලි මේක එළියට පැන්නේ කොහොමද කියලා හොයාගන්න පුළුවන්. console.writeLine ඊට පස්සේ මම මෙතන කියනවා අර විදිහටම ඩොලර් last generated number is කියලා ඕනනම් අපි current කියලා දාමු. මොකද වෙන්නේ කියලා. එතකොට අපිට වැඩි පැහැදිලි. එතකොට එළියට පැන්නේ හේතුව කියන්න පුළුවන්නේ. සේව් කරමු මේක. හරිනේ. දැන් ක්ලියර් කරමු. .net run ඔන්න පළවෙනි නම්බර එක 5යි ජෙනරේට් වුණා. ඊට පස්සේ මෙයා බලනවා හරි 5 කියන්නේ විශාලයි 3ට වැඩි true ඔන්න ඇතුළට පයින්නවා. ඇතුළට ගිහලා මේක ජෙනරේට් වෙනකන් දුවනවා නම් මේ 5 9 3 මේ ඔක්කොම 3ට සමානයි හෝ විශාලයි 4ත් විශාලයි. 7 වෙනි එකෙන් පස්සේ එළියට පැන්න. එළියට පයින්න හේතුව තමයි මෙන්න මේ 2 කියන එක ආවා. මෙතන නම්බර එකක්. 2 කියලා ජෙනරේට් වුණා මෙතනින් චෙක් කරලා 2 විශාල නැහැ එළියට පැන්න. ඔන්න ඒ නම්බර එක අන්තිමට print කරා. හරි ඔන්න ඔහොම තමයි අපි while loop එක use කරනවා. ගන්න ඕන නම් do while එක use කරන්නත් පුළුවන්. while loop එක use කරන්නත් පුළුවන්. හැබැයි වෙනස කරලා තියෙන්නේ do while එකේ අනිවාර්යයෙන්ම එකපාරක් run වෙනවා. while එකේම නෑ. condition එක true වුණොත් විතරයි ඇතුළට යන්නේ. හරි ඒක තේරුම් අරගෙන අපිට මේ loops use කරන්න පුළුවන් ඕන ඕන වෙලාවට. තව ටෙක්නික් එකක් පෙන්නනවා. අපි ඒකට කියනවා මේ loop එකක් short circuit කරනවා කියලා. ඒ කියන්නේ අපිට මොකක් හරි condition එකක් ආවට පස්සේ අපිට කියන්න පුළුවන් ඒ iteration එක. ඒ කියන්නේ අපි 1 2 3 4 මම කියන 5 වෙනි එක skip කරන්න. අන්න ඒ වගේ එකක් කරන්නේ කොහොමද කියලා බලමු මේ loops ඇතුලේ. අපි ඒකට use කරන මේ keyword එකක් continue කියලා. එහෙම නැත්නම් තව එකක් පුළුවන් මේකෙන් එළියට පයින්නත්. මම පෙන්නන්නම්කෝ එකක්. අපි මුලින්ම වෙන්න මෙතනට ගිහිල්ලා රැන්ඩම් මේක හරි මම මෙතන මේම අයින් කරලා මම පළවෙනි එක ගන්නවා. මෙන්න මේ තියෙන එක. හරි මම මෙතනට අපි index කියන එකත් නිකන් දාගමුකෝ. index int index equals 0 ඒක හරි. ඊට පස්සේ int current equals 0. ඊට මෙයාව මෙන්න තමයි අපි කලින් කෝඩ් එක මේ අපි මුලින් චෙක් කරපුවා ඒක. බලමු මේක වැඩ කරන විදිහ. දැන් අපි මේක සේව් කරලා මම ක්ලියර් කරන්නම්. .net run. දැන් මෙහෙම ජෙනරේට් වෙනවනේ නම්බර එකක්. අපි හිතමු මොකක් හරි නම්බර එකක් අපි හිතමු 8 හරි 9 හරි ඒක આવොත් ස්කිප් කරන්න. අපිට මෙතන වැඩිපුර වෙලා තියෙන අපි ඉලක්කමක් එකක් ගමු. ඊට පස්සේ මම මෙතන ගිහලා කියනවා මෙන්න මෙහෙම කතන්දරයක්. එතකොට මෙයා මොකද වෙන්නේ කියලා බලමු. මෙතන ගිහලා කියනවා මෙහෙම එකක්. if current not equals 8 මේකම 8 නෙමෙයි නම් continue කරන්න කියනවා. මෙන්න මේක. මොකද වෙන්නේ කියලා අපි බලමු. හරි. 8 නෙමෙයි නම් අපිට කියනවා continue කරන්න කියලා. එතකොට දැන් මේක අපි ගිහලා මේක clear කරලා මම .net run කිව්වොත් මොකද වෙන්නේ කියලා බලන්න. අන්න එක ඉලක්කම වෙනවා. ඒ කියන්නේ මෙතන බිඳුව කියන එක මේක 7ක් print කරනවා කියන. 8 නෙමෙයි නම් මේ 7 කියන එක ඇවිල්ලා තියෙනවා. අපි හිතමු ඊළඟට තව එකක් චෙක් කරමු. මෙතන 7 කියන එක එළියට පයින්නවනේ. දැන් අපි ආයෙ run කරලා බලමු. දැන් මේ ඔන්න මේක පෙන්වනවා. දැන් 8 නෙමෙයි ඒවා ඔක්කොම print වෙලා තියෙනවා. දැන් මෙතන බලන්න මේකේ 8 කියලා ඇවිල්ලා තියෙනවා. ඒත් මෙතන continue එක දැන් අපි මේක පල්ලෙහාට එන්න ඕනේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ print එක මොකද කොහොමවත් 8 print වෙන්නේ හින්දා. දැන් මෙතන කිව්වොත් මෙන්න මේ ටික skip වෙනවා. දැන් මේ count කරන එකත් skip වෙනවා. මෙතනට එනවා 8 නෙමෙයි නම් skip කරනවා. මේ ටික ඔක්කොම ආපහු loop එකේ පටන් ගන්න දැන් යනවා. මම ආපහු clear කරලා මෙහෙම run කරනවා .net run කියලා. දැන් වෙන දේ බලන්න. ඔන්න 8 කිව්ව ගමන් skip වුණා. දැන් ආපහු .net run. දැක්කත් 8 විතරයි print වෙන්නේ. 8 නැත්තම් print වෙන්නේ නැහැ. ඇයි මෙතන මේ 8 ඒවා විතරයි print වෙන්නේ. එතන මේකෙන් කියලා තියෙන්නේ මොකද්ද? මෙතනින් එනවා 8 නෙමෙයි නම් 8 නම් දැන් මෙතන 8 නෙමෙයි නම් continue කරන්නේ. 7ක් ආවොත් මේක continue කරන්න. ඒ කියන්නේ skip වෙනවා. මම ඕන මෙතන debug point එක දාලා පෙන්නන්නම්. අපි මේක debug කරමු. debug කරා වෙන දේ බලන්න. හරි. ඔන්න බලන්න මෙතනදී මම කියනවා මෙතන චෙක් කරන current කියන එක 10. 10 වුණ ගමන් මම ඔන්න ඊළඟ step එකට යන්න කියනවා. continue එකට ගියා. ඒ කියන්නේ 8 නෙමෙයිනේ. ඔන්න මෙතන පල්ලෙහාට ගියා. මේ එකක්වත් වැඩ කරන්නේ නැහැ skip කරා. 8 නම් විතරයි යන්නේ. නොම වෙනවා. ආපහු වෙනවා. ආපහු නම්බර එකක් generate කරනවා. දැන් කියනවා 2. ඒ කියන්නේ 2නේ මෙතන අසමානයි 8. හරි. එතකොට continue කරන එක. continue කරලා මේ දෙක skip වෙනවා. දැන් කෙලින්ම මෙතනට පයින්නේ. continue දැන් ඔන්න 8 වෙනකම්ම ආපහු මෙහෙම යනවා මෙහෙම එනවා. දැන් මෙතන චෙක් කරනවා 7.
ඒත් ආපහු ස්කිප් කරනවා. දැක්කත්? ඔන්නෝම මේකින් එකකින් එක ඔන්න විදිහට අපිට චෙක් කර යන්න පුළුවන්. ඔන්නෝම තමයි මේ ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන්නේ. හරි අපි මේක Ctrl C කියලා නවත්තමු. අන්න කෝඩ් එක අපි චෙක් කරලා බලලා දැන් තේරෙනවනේ මේ කෝඩ් එක වැඩ කරන විදිය. ඒ කියන්නේ මෙන්න මෙතන හැමතිස්සෙම clear අපි clear කරමු. .net run කිව්වහම 8 විතරයි print වෙන්නේ. මොකද 8 ආවොත් මෙතනින් යනවා මේකට පල්ලෙහාට යනවා නැත්නම් skip කරලා ඉවරලා ඉතින් පල්ලෙහා තියෙන ඔක්කොම skip කරලා ඉවරලා යනවා. අපිට මේක සමහරලාට එක තැන්වලදී මේක උමනා වෙනවා. එතකොට අපිට මේක use කරගන්න පුළුවන්. මේකෙම අනිත් එක තමයි මං කිව්වොත් එimhe කොහේ හරි 8 ආවොත් break කරන්නත් කියන්න පුළුවන්. මෙතනින් මෙහෙම break කියලා keyword එකක් තියෙනවා. 8 නෙමෙයි නම් break කරන්න කියන්නත් පුළුවන්. එතකොට මේකත් වැඩ කරනවා. මං කිව්වොත් එහෙම කොයි වෙලේ හරි ඉලක්කමක් පැන්නොත් එහෙම අපි හිතමු අසමානයි 8 නෙමෙයි විශාලයි 8ට වැඩි කියලා මෙතනින් break කරන්න කියනවා. දැන් බලන්න වෙනදී .net run කිව්වහම ඔන්න විශාලයි 8. ඒ කියන්නේ 8ට වැඩි වුණ ගමන් මෙතනින් break වෙනවා. දැන් 5 කියන එක කුඩා හින්දා මේ පල්ලෙහාට ගියා. ආපහු run කරලා බැලුවොත් 8ට අඩුව විතරයි print වෙන්නේ හැමතිස්සෙම. මෙතනින් break කරන loop එක මේ 8 ඇවිල්ලා තියෙන පළවෙනි එක ඒකින්ද ඒක ආවේ නැහැ. දැන් ආපහු කිව්වොත් මේ 7 විතරක් ආවා. ඔන්න විදිහට අපිට continue break වගේ ඒවා ඕන loop එක use කරගන්න පුළුවන්. for loop එකකටත් පුළුවන්. for each එකටත් පුළුවන්. while එකටත් පුළුවන් මේක use කරන්න මේ break එකයි continue එකයි. දැන් අපි conditions ඉගෙන ගත්තා, loops ඉගෙන ගත්තා C# වල. අපි දැන් ටික ටික ඉස්සරහට යමු. ඊළඟ පාඩමෙන් අපි බලමු කොහොමද මේ object oriented concepts ටික C# වල ඉගෙන ගන්න හැටි. classes කියන්නේ මොනවද? ඒවත් එක්ක වැඩ ගන්න හැටි බලමු. හරි. අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු.